හැමදේම ඇති වෙලා තියෙන්නේ දැන් නම්. මොන විකාරයක්ද මේ? මට නම් මේ හැමදේම එපා වෙලා තියෙන්නේ දැන්. ඔයාලා ගොඩක් වෙලාවට මට නම් මේ හැමදේම දැන් එපා වෙලා තියෙන්නේ, හැමදේම දැන් මට ඇති වෙලා ඔය වගේ සිංහලෙන් කියනව නේද? අපි අද බලමු මේ දේවල් කොහොමද අපි ඉංග්‍රීසි වලින් ප්‍රකාශ කරන්නේ කියලා. ඇති වෙලා ඉන්නේ, එපා වෙලා ඉන්නේ කියලා කියද්දී ඔයාලට sick of, fed up, tired of වගේ phrasal verbs use කරන්න පුළුවන්. ඉතින් මේ phrasal verbs තුනෙන්ම කියවෙන අර්ථය අර තමන්ගේ අකමැත්ත, තමන්ගේ dislike එකනේ, අකමැත්ත ප්‍රකාශ කරන්න, තමන්ගේ තියෙන disgust එක, පිළිකුල් සහගත භාවය ප්‍රකාශ කරන්න මෙන්න මේ වගේ දේවල් වලට තමයි use කරන්නේ. හැබැයි මේ fed up, sick of සහ tired of කියන මේ phrasal verbs අතර පුංචි වෙනස්කම් කිහිපයක් තියෙනවා. ඉතින් එහෙම in details ඔයාලා දේවල් දැනගෙන ඉන්න එක හොඳයි නේද? අපි හැමදේම ඉගෙන ගන්නකොට මොනවාද මේ දේවල් අතර තියෙන පුංචි වෙනස්කම් පවා කියලා දැනගෙන ඉන්න එක අපේ දැනුමට ගොඩක් හොඳයි. ඒ නිසා දැන් fed up, sick of, tired of කියන මේවයි meaning එක සාමාන්‍යයෙන් එක සමාන තේරුමක් තමයි යන්නේ. හැබැයි පුංචි වෙනස්කම් කිහිපයක් තියෙනවා. ඉතින් අපි මේ වෙනස්කම් ගැන දැන් බලමු. sick of sick of කියන එක මොන වගේ වෙලාවටද අපි භාවිතා කරන්නේ? So it's a very harsh form of saying that something is making you sick and you cannot continue with it. අපි මේ sick of කියන phrasal verb එක use කරනවා. ඒක හරි harsh form එකක්. sick කියලා කියන්නේ අසනීපය වගේ අදහසක් නේ. හැබැයි නමුත් මෙතන තියෙන්නේ something is making you sick කිව්වහම යම් කිසි දෙයක් නිසා තමන්ට හරි කරදරකාරී හැඟීමක් ඇති වෙනවා. So you cannot continue with it. ඔයාට ඒ නිසා ඒක එක දිගට කරගෙන යන්න බෑ. යම් කිසි දෙයක් නිසා ඔයාට එපා වෙලා තියෙන්නේ. ඒ නිසා ඔයාට මේක ඉදිරියට කරගෙන යන්න බෑ. So here there's an undertone of disgust in this statement. මේ statement එකේ undertone එක කියන්නේ මේකේ tone එකේ යටින් යන tone එක විදියට, ඒ කියන්නේ ව්‍යංගාර්ථවත් tone එකක් විදියට හරි disgust එකක්, පිළිකුල් සහගත බවක් තියෙනවා sick of කියලා කිව්වහම. For example, I'm sick of your behavior. මට නම් ඔයාගේ හැසිරීම ඇත්තටම එපා වෙලා තියෙන්නේ. ඔයාගේ හැසිරීමත් එක්ක මට මේ වැඩේ අපි දෙන්නත් එක්ක එකට continue කරන්න බෑ. So we should stop doing this. ඒ නිසා අපි මේක කරන එක නතර කරන්න ඕන. I'm sick of your behavior. මට ඔයාගේ හැසිරීම දැකලා එපාම වෙලා තියෙන්නේ. කියන්නේ තවදුරටත් මට ඔයත් එක්ක වැඩ කරන්න බෑ කියන අදහස මෙතන අර ව්‍යංගාර්ථවත් අපේ undertone එකෙන් express වෙනවා. I'm sick of this song. They play it on the radio every 5 minutes. හැම මිනිත්තු 5කට සැරයක්ම මේ song එක රේඩියෝ එකේ නිතරම play වෙනවා. ඕන් නිතරම විනාඩි 5න් 5ට වගේ මේ song එක play කරනවා රේඩියෝ එකේ. I'm sick of this song. මේ song එක මට නම් දැන් එපා වෙලා. අහලා එපා වෙලා. තව එක මොහොතක්වත් මේ song එක අහන්න මම කැමති නෑ කියන අර්ථය මෙතන තියෙනවා. Another example, he was sick of her lies. So he divorced her. ඔහු ඇයව divorce කළේ ඇයි? He was sick of her lies. එයා හරියට බොරු කියනවා. එයාගේ බොරු නිසා ඔහුට ඇයව එපාම වුණා. He was sick of her lies. දැන් ඒකෙන් අදහස් වෙනවා ඒක දිගට බොරු කියලා. හැබැයි ඔහු ඒත් ඒක ඉවසගෙන හිටියා. හැබැයි ඔහුගේ ඉවසීමේ සීමාව පැන්නා. So he divorced her. ඒ නිසා ඔහු ඇයව divorce කළා. ඒගේ බොරු ඔහුට එපාම වෙලා. So there's an end point නේ. අවසාන වෙන point එකක් මෙතනදී අපිට පැහැදිලිව පේන්න තියෙනවා. If something is bothering you or if something is killing you, you can use this phrasal verb. මේ phrasal verb එක ඔයාට use කරන්න පුළුවන්. යම් කිසි දෙයක් ඔයාට කරදර කරනවා නම් if something is bothering you, if something is killing you, යම් කිසි දෙයක් නිසා ඔයාව නොමරා මරනවා නම් කියලා කියන්නේ නේ, ඔයා මැරෙන්න වගේ කියන්නේ ඔයාට ඒ දේ එපාම වෙලා. if something is killing you, ඔයාව නිකන් නොමරා මරනවා වගේ නම් ඔයාට sick of කියන මේ phrasal verb එක use කරන්න පුළුවන්. ඊළඟ phrasal verb එක තමයි fed up. fed up කියලා කියන්නේ it also expresses the same feeling that something is bothering you but with less negativity. යම් කිසි දෙයක් ඔයාට කරදර කරනවා නම් ඔයාට ඒ දේ එපා වෙලා නම් තියෙන්නේ ඔයාට මේ fed up කියන phrasal verb එක use කරන්න පුළුවන් but with less negativity. දැන් sick of වලට වඩා බරපතල භාවය අඩුයි fed up වල. දැන් sick of කිව්වොත් ඔයාට end point එකක් තියෙනවා. ඔයාගේ ඉවසීමේ සීමාව පැනලා තියෙන්නේ. හැබැයි ඒ සීමාවට පොඩ්ඩක් මෙහායින් තමයි fed up කියන එක තියෙන්නේ. ඔයාලට තේරෙනව නේද මම කියන දේ? fed up කියන එකේ තියෙන negativity එක අර නැතාර්ථය කියන අදහස ටිකක් අඩුයි sick of වලට වඩා. fed up කියන එකේ. දැන් අපි example එකක් බලමු. I'm fed up with this job. මට මේ job එක එපා වෙලා තියෙන්නේ. කියන්නේ එපාම වෙලා කියන්නේ මම මේක නවත්තනවා කියන තැනක නැහැ.
මොකද මම ජීවත් වෙන්නේ මේ ජොබ් එකෙන්. So I have to continue it. ඒ නිසා මට ඒක continue කරන්න වෙනවා. මම ජොබ් එකෙන් අයින් වෙනවා කියන තැනක නැහැ. But I'm fed up with this job. මට මේ ජොබ් එක එපා වෙලා තියෙනවා. Another example, you look fed up. What's the matter? ඔයාට නිකන් එපා වෙලා වගේ යන්නේ ඔයා ඉන්නේ. What's the matter? මොකක්ද ප්‍රශ්නය? Another example, she is fed up with his constant complaints. හැමතිස්සෙම එයා පැමිණිලි කරනවා. ඒ නිසා ඇයට එපා වෙලා තියෙන්නේ ඔහුගේ පැමිණිලි. එපාම වෙලා කියන්නේ දැන් එයාට ගිහින් දෙකක් අනිනවා වගේ තැනක නැහැ. හැබැයි එයාට එපා වෙලා තියෙන්නේ. එයාගේ ඉවසීමේ සීමාවට තව ඉඩ තියෙනවා. ඉවසීමේ සීමාව පැනලා නැහැ. ඉවසීමේ සීමාව පැනලා නම් sick of. මෙන්න මේක පොඩ්ඩක් බලන්න. මේක ඇත්තටම ඉඩියම් එකක්. I'm fed up to the back teeth. I'm fed up to the back teeth කියලා කියන්නේ if you're extremely annoyed and if you're extremely unhappy you can use this idiom. ඔයා ගොඩාක් කේන්තියෙන් නම් ඉන්නේ, ඔයාට ගොඩාක් අසතුටෙන් නම් ඉන්නේ. ඔයාට මෙන්න මේ I'm fed up to the back teeth කියන මේ idiom එක use කරන්න පුළුවන්. අයියෝ මට නම් දැන් එපාම වෙලා තියෙන්නේ කියලා කියද්දිත් ඔයාලට මේ I'm fed up to the back teeth කියන මෙන්න මේ idiom එක මේ phrase එකක් විදියට සම්පූර්ණයෙන්ම මේක use කරන්න පුළුවන්. ඊළඟ phrasal verb එක තමයි tired of කියලා කියන්නේ. Tired of කියලා කියන්නේ it's a soft form of expressing your annoyance. ඔයාලගේ තියෙන කේන්තිය තරහව express කරන හරි soft form එකක්. ඒ කියන්නේ හරි ඒක aggressive නැහැ. It is less aggressive. ගොඩක් ප්‍රචණ්ඩකාරී නැහැ ඒ හැඟීම. And also when you're no longer interested in something you can use this phrasal verb tired of. ඔයා යම්කිසි දෙයකට තවදුරටත් ආස නැත්නම් ඔයාට ඒ කියන ඉන්ට්‍රස්ට් එකක් නැත්නම් කැමැත්තක් නැත්නම් ඔයාට මේ tired of කියන phrasal verb එක use කරන්න පුළුවන්. For example, I'm tired of being alone. I'm tired of being alone. මට තනියම ඉඳලා එපා වෙලා. එතකොට මෙතනදී අදහස් වෙනවා I'm no longer interested in being alone. මම තනිවම ඉන්න එකට තවදුරටත් කැමති නැහැ. So I want to get married. ඒ නිසා මට විවාහ වෙන්න අවශ්‍යයි. So I wanted to get married. She is getting tired of her career. ඇයට ඇයගේ ජොබ් එකේ තියෙන ආසාව ටිකෙන් ටික නැති වෙලා යනවා. She is getting tired of her career. එයාගේ තියෙන ජොබ් එකේ තියෙන එයාගේ ජොබ් එක ගැන එයාට තියෙන ඉන්ට්‍රස්ට් එක කැමැත්ත ආසාව ටිකෙන් ටික නැති වෙලා යනවා. ඒ කියන්නේ පාවෙන තත්ත්වයටපත් වෙනවා. Final example, he is tired of instructing the youngsters. He is tired of instructing the youngsters. ඔහුට එපා වෙලා තියෙන්නේ තරුණ අයට ඉන්ස්ට්‍රක්ට් කරලා. ඒ කියන්නේ එයාලට මඟ පෙන්වීම කරලා එයාලට අවශ්‍ය දැනුම දීලා එයාට එපා වෙලා තියෙන්නේ. She is tired of instructing the youngsters. මොකද youngstersලා කියලා කියන්නේ තරුණ අය කියලා කියන්නේ ටිකක් කලබලකාරී. ඒ නිසා එයාලට instructions දෙනවා කියන එක ඔහුට එපා වෙලා තියෙන්නේ. So he is tired of doing that. So guys මම හිතනවා මේ phrasal verbs තුන අතර වෙනස ඔයාලට හොඳින්ම තේරෙන්න ඇති කියලා. ගොඩාක්ම aggressive එතකොට මේ sick of කියන phrasal verb එක. ඊට පස්සේ fed up ගොඩක්ම soft මේ tired of කියන phrasal verb එක. I think මේ phrasal verbs තුන මතක තියාගන්න සහ ඔයාලගේ example sentences පහළ comment section එකේ comment එකක් විදියට දාගෙන යන්න. So guys, see you soon in my next videos. Bye bye. Lots of love for you.